वेलकम टू ट्रस्टलिंक मीडिया मम ट्रेविस मम रॉय अलुत गेदरक जीवते हीन दकिन ओया वेनुम अदापि अविलेना अतुरु गिरियट मेन्ने मे तट्टु देके ब्रांड न्यू निवस अरगेन पर्चेस हतक इड प्रमाणयक लस्सरट यूटिलाइज करला हदला तीन मे निवस गेन वेडी विस्तार अपि इसरट कथा करमु दिगटम अपि तेक्क रंदिला इन्न अपि मेन्ने मे गेदर एंटर वेन्न तीन मेन एक्सेस रोड एक अपि गे लंगट गिल्ला इतुरु विसर कथा करमु इधर टैक्सेस है ना मेन रोड एक अमतर अब मेन में तरह तावर रोड एक आती ना ये ऐतुल टैक्सेस है ना एल्काडो रोला गेट का वागे में विकट गेट का आती ना मेन इधर अपने बाला गांड पुलोंग में ना बेडरूम्स हाथरा के वागे में वॉशरूम्स देखा इट अमतर आउटडोर वॉशरूम में कुछ तीन मैं इधर लोकेशन वैल्यू की ना मे निवस अतुरगिरी टाउन नेकट एवागेम अतुरगिरी हाईवे एंट्रेंस नेकट विनाडी 5 දහයකින් ගන්නත් පුළුවන් කඩුවෙල ටවුන් එකට විනාඩි 10කින් 15කින් ගන්න පුළුවන් අන්න ඒ වගේ වටිනාම කන්වීනියන්ට් ලොකේෂන් එක තමයි අද අපි මෙන්න මේ ලස්සනම ගෙදර පිරලා දින්නේ දැන් අපි එහෙනම් ගේ ඇතුළට යමු මෙන්න මේ වගේ පළල් රෝලර් ගේට් එකකින් තමයි අපිට වාහනේ මෙතනට එන්ටර් කරන්න තියෙන්නේ. ඒ වගේම මගේ දකුණු පැත්තට වෙන්න බකලෝ ග්‍රාස් කරපු garden area එකක් තියෙනවා. මෙතන brand new එකක් හින්දා තමන්ට කැමති ඕනම විදියකට customize කරගන්න පුළුවන්. එතන වගේම මෙතනත් තියෙනවා බකලෝ ග්‍රාස් කරපු area එකක් interlock කරපු path එකක් එක්ක. මෙතනින් අපිට පුළුවන් back yard එකට access වෙන්න. මෙතන තියෙන ඉඩ විදෙත් නම් සාමාන්‍ය පොඩි ළමයින්ට උනත් හොඳට දුවලා පැනලා සෙල්ලම් කරන්න පුළුවන් නේ රෝයි. අපිට නම් ගේ ඇතුළට යන්න ट्रीटेड महोगणी वाली फिनिश करके मेन डोर की तम आप गे अतरटे अंड तीन मेन मे वाली बॉक्स मेकोलो डिजाइन कर लीन दी गे अतरटे अरे मैं लसन लिविंग एरिया मॉडर्न कंसेप्ट एक हदलती और मे लिविंग एरिया वटेट विंडोस लसन एनी हद मेतन डोर का तीन ट्रेविस मे विंडो का यूज कर गार्डन एक्सेस डोर यूज कर ट्रेस मम एलिए मतरा मेघर अरेंजमेंट्स बेड्रूम्स हाथ के बगे वाश्रूम्स देखा तीन अभी इन मे ग्रउंड फ्लोर के अभी बलागंड पुल वाश्रूम देखा बेड्रूम देखा इतर बेड्रूम्स तुम तीन उड़ा दंग अभी बलम मे लिविंग एरिया ग्रउंड फ्लोर के अरेंजमेंट्स तब कोई बगे अभी एंट्रेंस के लगे देखा मेतना तीन लुक विंडो अभी मेके गार्डन एक्सेस मे लुक विंडोज प्लेस के लिए तीन मे लिविंग एरिया पंद्रह एलिए දැන් අපි බලමු arrangements කොයි වගේද කියලා. අපේ ඉස්සරහා පේන්න තියෙනවා open kitchen area. ඒ වගේම එතන තියෙන back yard එකට යන්න පුළුවන් door එක, ඒ වගේම washroom එකත් සහ bedroom එකත්. අපි මේ පැත්තට පොඩ්ඩක් යමු. Trace form ඉස්සෙල්ලා කියව modern concept එකට හදලා තියෙන්නේ කියලා. මෙන්න මේ kitchen එක අන්න ඒකට හොඳම උදාහරණයක්. මොකද මේක open concept එකට හදලා තියෙන්නේ. black color theme එකට තමයි pantry cupboards design කරලා තියෙන්නේ. ගොඩක් අය trend එකකට වගේ black color එකට සෑහෙන කැමති. මේ pantry area එකට design කරලා තියෙන අන්න ඒ වගේ. ඔව්. ඔය හරියට මිස්. मेतन फोर बर्न स्टवीन इवेम ग्रिल ग्रेनाइट टॉप बलागंड पुल मेतन चिमनी एक्सोस्ट वेनम प्रोविजन फिक्स कर लीन लेकिन अभी आवश्यक मेतन फिक्स कर मेतन बैकयार्ड डोर गील बल मत डीसे स्पेस बैकयार्ड एरिया ओ योगे मेतन सिंकन अभी किचन ऊना यूज कर लॉन्ड्री एरिया यूज कर डीसे स्पेस तीन मेनम अवट सैड वाश्रूम तीन मेक आवाश्य यूज कर मेतन मेनम टपे तीन इवे मेतन लॉन्ड्री एरिया यूज कर इसरा पेनपुर गार्डन एरिया तम मगे इसरा मे पे तीन अभी मेतन गार्डन एक्सेस मेन गेट अभी ग्रउंड फ्लोर के इतने वाश्रूम मेक बेड्रूम मट वंपैन तीन ग्रउंड फ्लोर के हमे पल बेड्रूम मेतन कॉमन वाश्रूम तीन बेड्रूम मेघल्लो प्लेस के लिए तीन प्राइवेसी लिविंग एरिया ओपन अभी बलम कोई बेड्रूम कैमी ओन विधि मे बेड्रूम कस्टम कर ग्राउंड फ्लोर इतना कॉमन वाश्रूम बड़ा फर्स्ट फ्लोर अंदर डीसेंट स्पेस से करती है ना वॉशरूम में करते हैं इसमें कि टाइल कर लेती है विधि में हैमर देव मार एट्रैक्टिव विधि में मेरे को फीस कर लेती है ओके और तो बहुत अच्छा क्वालिटी फिटिंग्स या कि बहुत बहुत अच्छा वाला प्रोविजन पावा दी लेती है ना वॉशरूम में करती है ना हैमर पीछे का मेन वॉशरूम में करती है हर रोड ना भी फर्स्ट फ्लोर करें
ප්‍රවිසේනම් අපි ෆස්ට් ෆ්ලෝරේට යන්න කලින් මේ ගෙදර ෆීචර්ස් ලොකේෂන් වැලියු හැමදේක්ම අපේ ඔඩියන්ස් එකට සමරයිස් කරමු. මේ නිවස පීටර් දින් අතුරුගිරි. අතුරුගිරි ටවුන් එකට වගේම අතුරුගිරි හයිවේ ට්‍රේස් එකට විනාඩි 5-10කින් යන්න පුළුවන්. ඒ වගේම කඩුවෙර ටවුන් එකට විනාඩි 10කින් 15කින් වගේ යන්න පුළුවන් වගේ කන්වීනියන්ට් ලොකේෂන් එක තමයි පීරලා තින්නේ. මේ නිවස තට්ටු දෙකකින් සමන්විත වෙනවා. ඒ වගේම පර්චස් 7ක ඉඩ ප්‍රමාණය හදලා තියෙන ලස්සනම ගෙදරක්. ඔව් කාමර 4කින් සහ නාන කාමර දෙකකින් සමන්විත අංග සම්පූර්ණ බ්‍රෑන්ඩ් නියු කියලා. හරි. දැන් අපි එහෙනම් ෆස්ට් ෆ්ලෝරේට යමු. අපේ channel එක subscribe කරලා එකතු වෙන නගම තියෙන bell icon එකත් press කරන්න. අපිට ෆස්ට් ෆ්ලෝරේට යන්න තියෙන්නේ මේ වගේ වුන් තීම් එකකට ෆිනිෂ් කරපු ලස්සනම ස්ටෙයාකේස් එකක්. මේ ස්ටෙයාකේස් එකට හොඳට එළිය වටිනවද? ඔව් ඒකට හේතුව තමයි කිව්ස් මෙන්න මෙතන ඕපන් ටු ස්කයි ඒරියාක් මේගොල්ලෝ බෙන් කරලා තිනවා. ඒ හින්දා මේ ස්ටෙයාකේස් එකට හොඳට එළිය වැටේ. ඔව් මේ ස්ටෙයාකේස් එකට විතරක්ම නෙවෙයි මේ අප්ස්ටෙයාර් එකටත් හොඳට එළිය වැටෙනවා. ඔව් අනිවාර්යයෙන්ම. ඔය නම් මේ ෆස්ට් ෆ්ලෝ එකේ arrangement කොයි වගේද කියලා අපි audience එකට එකපාරක් මතක්. ඔව් ෆස්ට් ෆ්ලෝ එකේ bedrooms 3ක් තියෙනවා. ඒ වගේම common washroom එකක් තියෙනවා. අපිට roof top එකකට යන්න පුළුවන්. අපි ඒක එකින් එක අපි audience එකට පෙන්නම් කොයි වගේද කියලා. ඔය නම් අපි ඔයාලට පිටිපස්සෙන් මතක්. ට්‍රිසේනා මෙන්න තියෙනවා ෆස්ට් ෆ්ලෝ එකේ තියෙන common washroom එක. ඒ වගේම මගේ දකුණු පැත්තේ bedroom එකක් තියෙනවා. ඔයා දැන් අල්ලගෙන ඉන්න මේ දොර තව bedroom එකක්. මේ දෙක එකිනෙක face කරලා තියෙන්නේ. අපි දැන් එහෙනම් මේ bedroom එක බලමු. හොඳට ඉටකඩ තියෙන එලෙවටන රූම් එකක්. ඔව්. ඒක හේතුව තමයි ට්‍රිස් මෙන්න මෙතන තියෙන ලොකු වින්ඩෝ එකක්. මේක අපිට කොමන් බැල්කනි එකේ. ඒ කියන්නේ ෆස්ට් ෆ්ලෝ එකේ තියෙන කොමන් බැල්කනියට ඇක්සස් වෙන්න පුළුවන් ඩෝ එකක් විදිහට යූස් කරන්න පුළුවන්. අපි එතනට යන්න ගන්නේ පොඩ්ඩක් මේ රූම් එක ගැන කියනවා ට්‍රිස්. මෙතන තියෙන ෆිනිෂින් රූම් එක. ඒ කියන්නේ ෆස්ට් ෆ්ලෝ එක පුරාම තියෙන ෆිනිෂින් රූම් එක. ඔව්. ඒකත් සම්පූර්ණයෙන්ම වුණු තීමකින් හදලා තියෙනවා. මෙතනට AC ප්‍රොවිෂන්ස් තියෙනවා. කොහොමද නම් අපි බැල්කනියට ආවා. මේ බැල්කනියෙන් අපිට ගාඩන් ඒරියක. ඒ වගේම අපි ඉස්සෙල්ලා වීඩියෝ පටන් ගන්න තැනදී කරපු අර මේන් රෝඩ් එකත් අපිට පේනවා. ට්‍රිස් ඔයාගේ දකුණු පැත්තෙන් බැල්කනිය මේන් ඒරියකට. ඒ කියන්නේ ෆස්ට් ෆ්ලෝ එකේ තියෙන මේ කොමන් බැල්කනිය මේන් ඒරියකට යන්න පුළුවන්. ඒ වගේම මගේ ඉස්සරහින් මෙන්න මේ පැත්තෙන් අපිට අනිත් බෙඩ්රූම් එකේ බැල්කනි ඒරියකට යන්නත් පුළුවන්. ඔව් ඒ කියන්නේ බටේටම යන්න පුළුවන් වගේනේ. ඔව්. ට්‍රිස් එහෙනම් අපි අනිත් බෙඩ්රූම් එකයි තව arrangements කොයි වගේද කියලා බලන්න ඕනේ. අපි ඔලියස් එකට පෙන්නන්නත් තියෙනවා. මේ බෙඩ්රූම් එකත් අපි කලින් දැකපු බෙඩ්රූම් එක වගේමයි සේම් සෙටප් තියෙනවා. ෆිනිෂ් රූෆ් එකක් තියෙනවා. ඒ වගේම AC ප්‍රොවිෂන්ස් තියෙනවා. ඒ වගේම මෙතන ලොකු වින්ඩෝ එකක් තියෙනවා. හොඳට එළිය වැටෙන හොඳට උලන් එන. ඔව්. මේකෙනුත් අපිට අර කොමන් බැල්කනියට ඇක්සස් වෙන්න පුළුවන්. මෙතනට ආවමත් අපිට හොඳ ඩීසන්ට් සයිලන්ට් නේබර්හුඩ් එකක් ෆීල් වෙනවා. මේ බෙඩ්රූම් වල AC ප්‍රොවිෂන් තියලා තියෙනවා. අපි කලින් දැකපු බෙඩ්රූම් එකේ වගේමයි. දැන් අපි බලමු අනෙක් බෙඩ්රූම් එක කොයි වගේද කියලා. ඔන්න මේ බෙඩ්රූම් එකෙන් එළියට ආවම මෙන්න මෙතන තියෙනවා කොමන් වොෂ්රූම් එක. මේ වොෂ්රූම් එක අපි ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ දාගමු. කොමන් වොෂ්රූම් එකට සමාන සෙටප් තියෙන වොෂ්රූම් එකක්. ඒ වගේම ක්වොලිටි ෆිටින්ග්ස් තියෙනවා. ඔයාලට ලස්සන මිරර් සෙටප් එකක් එක්ක මේ ෆෝන් ෆොටෝ ප්‍රොවිෂන්ස් තියෙනවා. සේම් විදිහට තමයි අදාල තියෙන්නේ. ඒ වගේම හොඳට ඉඩ තියෙනවා. එහෙනම් අපි ඉතුරු ඉස්සර එළියට ගිහමු. මෙන්න මේ ලොකු ඒරියා එක. මේ ඒරියා එක තමයි අපිට ලිවිං ඒරියා එක විදිහට ෆස්ට් ෆ්ලෝර් එකේ ලිවිං ඒරියා එක විදිහට යූස් කරන්න තියෙන්නේ. මේක අපිට කස්ටමයිස් කරගන්න පුළුවන් ඕන TV ලොබි එක. ඔව් ඒ වගේම මෙතන මේ තියෙන ලොකු වින්ඩෝස් එකේ හොතට එළිය වැටෙනවා. ඔව් මේක අපිට වින්ඩෝස් විතරක් නෙමෙයි ටෙරිස්. මේකේ කොමන් බැල්කනියට ඇක්සස් වෙන්න පුළුවන් ඩෝස් විදිහට යූස් කරගන්න පුළුවන්. අපි ඒ ටික බලන්න කලින් මෙන්න අපිට තව බෙඩ්රූම් එකක් ඉතුරු වෙලා තියෙනවා. අපි ඒක බලමු. මේක අපි කලින් දැකපු බෙඩ්රූම්ස් තුනට සාපේක්ෂව සෑහෙන ලොකු ඉඩක් තියෙන බෙඩ්රූම් එකක්. ඔව් අපිට කැමති නම් මේක මාස්ටර් බෙඩ්රූම් එක විදිහට එහෙම නැත්නම් ෆැමිලි රූම් එක විදිහට යූස් කරන්න පුළුවන්. මොකද ඒකට සාපේක්ෂව සෑහෙන ඉඩක් තියෙන හින්දා. මේගොල්ලෝ මේ ගෙදර ඩිසයින් කරද්දිම හැම බෙඩ්රූම් එකකම මේ වගේ ලොකු වින්ඩෝස් ප්ලේස් කරලා තිනවා. ඒකෙන් හැම බෙඩ්රූම් එකකට හොඳට එළිය වැටෙන විදිහට හොඳට වාතාශ්‍රය එන විදිහට තමයි මේගොල්ලෝ හිතලා හදලා තියෙන්නේ. මේ බැල්කනිය අපිට ඕපන් වෙන්නේ මේන් රෝඩ් එකට. ඒ කියන්නේ මෙතන මේන් රෝඩ් එක වගේම අපි ඉස්සෙල්ලා දැකපු ගාඩන් එකටත් මේ බැල්කනිය ඕපන් වෙනවා. මේක අපි අර ඉස්සෙල්ලා කියපු විදිහටම කොමන් බැල්කනිය එකට ඕපන් වෙන එක. ඔව්. එනවර අපිට ඉතුරු වෙලා තියෙන කොමන් බැල්කනියයි රූෆ් ටොප් එකයි. අපි කපමු. ෆ්‍රෙන්ඩ්ස් අපි එතනට යන්න කලින් අපි ඔඩියන්ස් එකට මතක් කරන දෙයක් තියෙනවා. ඒ තමයි අපේ Facebook පිටුවල ලින්ක්ස්. ඒ වගේම අපේ Instagram පිටුවල ලින්ක්ස් අපි පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යයෙන්ම දාලා. ඒකට ෆලෝ කරලා ලයික් කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න. දැන් අපි එහෙනම් රූෆ් ටොප් එකටයි කොමන් බැල්කනියයි බලමු. මෙතනින් අපිට බැල්කනියට ඇක්සස් වෙන්න පුළුවන් ඩෝස් දෙකක් තියෙනවා. අපි මෙතනින් යමු. වව්. මෙතනම සෑහෙන වයිඩ් රේන්ජ් එකක් පේනවා. ඔව් වටේටම පේන්න තියෙනවානේ. වටේට අපිට අපි ඉස්සෙල්ලා දැක්ව අර මේන් රෝඩ් එක පේනවා. ඒ වගේම අපිට අර නේබර්හුඩ් එක පේනවා. අපිට සෑහෙන ලොකු ඒරියාවක් මෙතන පේනවා. මේ බැල්කනියත් අපිට කැමති ඕනෑම විදිහකට යූස් කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා කිව්වා වගේ අර බෙඩ්රූම්ස් දෙකටම ඇක්සස් වෙන්න පුළුවන් මෙන්න මේ කැමරාව තියෙන මේ ඒරියා එකෙන්. ඒ වගේම අපි ඉස්සෙල්ලා දැක්ව අර ලොකු බෙඩ්රූම් එකට අපිට මෙන්න මගේ ඉස්සරහා තියෙන මේ ඒරියා එකෙන් ඇක්සස් වෙන්න පුළුවන්. ඔව් ඒ වගේම මෙතන තියෙන ස්ටෙයාකේස් එක අපිට රූෆ් ටොප් එකට යන්නත් පුළුවන්. අපි ඒක ගිහිල්ලාම අපේ ඔඩියන්ස් එකට පෙන්නලා වීඩියෝ එක ඉවර කරමු. වා
අද වයිඩ් වියු එකක් පේන රූෆ් ටොප් එකක් යන්නේ. ඔව් ඇත්තටම හරිම ලස්සනයි. මෙතනට ආවම මේ වටේටම පේන්න තියෙන. අපි බල්කනියේදීත් දැක්ක හොඳ සෑහෙන වයිඩ් රේන්ජ් එකක්. හැබැයි මෙතනට ආවම ඊටත් වඩා ඊටත් සාපේක්ෂව හොඳ ඒරියා එකක් අපිට පේනවා. පාටි එකක් වගේ ගන්න වෙලාවට රිලේෂන්ස් ලත් එක්ක මෙතන පොඩ්ඩක් සෙට් වෙලා ඩ්‍රින්ක් එකක් එම ගන්න පුළුවන්. අන්න ඒ වගේ හොඳට එන්ජොයි කරන්න පුළුවන් විදිහ මේ රූෆ් ටොප් එක මේගොල්ලෝ arrange කරලා තියෙනවා. ට්‍රේවිස් සේනා අපි පල්ලෙහාට ගිහිල්ලා මේ වීඩියෝ එක සමරයිස් එක කරලා වීඩියෝ එක ඉවර කරමු. මෙන්න මේ තට්ටු දෙකේ බ්‍රෑන්ඩ් නිව්ම නිවස පිරලා තියෙන්නේ අතුරුගිරිය ප්‍රදේශයේ. ඔව් අතුරුගිරිය ටවුන් එකට ඒ වගේම අතුරුගිරිය හයිවේ එන්ට්‍රන්ස් එකට අපි විනාඩි 5-10කින් යන්න පුළුවන්. ඒ වගේම කඩුවෙල ටවුන් එකට විනාඩි 10කින් 15කින් යන්නත් පුළුවන්. අන්න ඒ වගේ කන්වීනියන්ට් ලොකේෂන් එක තමයි මේ නිවස පිරලා තියෙන්නේ. ඔව් මේකේ තියෙන ෆීචර්ස් කොයි වගේද කියලා අපි ඔඩියන්ස් එකට මතක් කරොත් කාමර 4කින් සහ නාන කාමර 2කින් සමන්විත වෙනවා. ඒ වගේම අවුට්සයිඩ් වොෂ්රූම් එකකුත් තියෙනවා. මෙන්න මේ නිවස ගැන වැඩි විස්තර දැනගන්න පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ෆෝන් නම්බර් එකට අනිවාර්යයෙන්ම කතා කරන්න. ඔව් ඒ වගේම අපේ Facebook Instagram page වලින් අපි ලයික් කරලා ෆොලෝ කරන්න. හරි එහෙනම් අදට අපි සමු ගන්නවා. මම රොයි. මම ට්‍රෙවිස්. අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. Goodbye.